ලැබුවාව සිංහල දමිළ අලුත් අවුරුද්ද රටවාසී ලෝකවාසී සියලුම ජනතාවට විශේෂයෙන් සෙන්කරගිර පුරවරේ නෙල්ලිගිර ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ සමගිනොත් සමන් දේවපුර බලංගොඩ කූරගල රජමහ විහාරස්ථානයේ සමග අත්දැකීමෙන් කටයුතු කරන අපගේ සහෝදර රටවාසී ලෝකවාසී සියලු සත්පුරුෂ ජනතාවට අපේ ශක්තියක් වන අපේ තරුණ ප්‍රජාවට කල්යාණ මිත්‍ර මහ සංඝරුවරට සීල සමාධි ප්‍රඥාදි ගුණධර්මයන් වඩන්න පුළුවන් දාන සීල භාවනාදී සියලු පුණ්‍ය ක්‍රියාවන් සිදු කරන්න පුළුවන් ආධ්‍යාත්මික ගුණ වගා ඇති කරන කායික මානසික නිරෝගීතාවය ලැබෙන කායික මානසික ඒකාග්‍රතාවය ලැබෙන වාසනාවන්ත සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ආශිර්වාද කරන අතර ලැබුවාව මේ අලුත් අවුරුද්ද තුල හැම දිනාටම සතුට සෞභාග්‍ය සොම්නස ඒකාන්තයෙන් ඇති වේවා සිරි මහ බෝහාමුදුරන්ගේ පිහිටේ තලදා හාමුදුරන්ගේ රැකවරණේ ද්‍රෝණිය මුනිදාස තැන්පත් රුවන්වැලි මහසෑය රංකපේ අනුවසින් රට දැය සමයටත් සතුට සෞභාග්‍ය ඇති වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම තෙරුවන් සරණයි.